සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. හිනිදුමට මායම් වූ හේකෝක් කඳුවැටියෙන් වට වූ සුන්දර පරිසරයක පිහිටා ඇති අගනා නිකේතනයක් පිළිබඳව තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. භූමි ප්‍රමාණය අක්කර 1.21ක් ඇති අතර වර්ගඩි 600ක නාන තටාකයක්ද මෙහි තිබෙනවා. නාන කාමර ප්‍රධාන ශාලාව සහිත කාමර 3කින් සමන්විත සම්පූර්ණ මේ නිකේතනයම විකිණීම සඳහා තිබෙනවා. මෙහි සම්පූර්ණ මිල $65,000යි. ඉතින් ඔයාට මේ පිළිබඳ වැඩිදුර තොරතුරු දැනගන්න අවශ්‍ය නම් තිරයේ දිස්සන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. ඉතින් ඔයාටත් ඔයාගේ ඉඩම හෝ නිවස කඩිනමින්ම විකුණ ගන්න අවශ්‍ය නම් www.idam.lk වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. එහෙනම් අපිව subscribe කරලා එහා පැත්තෙන් එන bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්. එහෙ මෙහෙ ඇඩ්ඩාලා පිටරට කම්පැනි පෝසත් කරන්නේ නැතුව හරියට වැඩේ කරගන්න අපේ රටේ තැනක් මෙන්න Idam.lk වැඩි විස්තර දැනගන්න දැන්ම කතා කරන්න 0113 42 49 49 මැසෙන්ජර් හරහාද ඉඩම් නිවාස ඉල්ලුම් කරන්න ඔබට පුළුවන්. වටේ යන්නේ නැතුව ඉඩමක් ගන්න දැන්ම පිවිසෙන්න Idam.lk